ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ Meta's Street VR headset එක ගැන. Make it look easy, it's like riding a bike. Bump up and down because I know what I like. I keep it rolling from the side to the side. Meta සමාගමේ අයිතිකාරවරුන් මාර්ක් සකර්බර්ග් විසින් මීට මාසයකට විතර කලින් මෙන්න මේ VR headset එක ජනතාවට හඳුන්වලා දීලා තියෙනවා. ඔය රහිත මෙන්න මේ headset එක සැබෑ ලෝකයා ඩිජිටල් ලෝකයා සම්බන්ධ කරන්න හැකියාව තියෙන සුපිරිම headset එකක්. ඉතින් මේ headset එක දාගෙන ගේම් ප්ලේ කරගෙන ඉන්න හැකියාව තියෙන තමන් ඉන්නේ ලෝකයට තමන් ස්ථානයට ඒ ප්ලේ කරන ගේම් එක අරන් ඉන්න. උදාහරණයක් විදිහට ගත්තොත් පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ මේසෙට මේ වගේ ගේම් එකක් ඇඩ් කරලා ගේම් එක ප්ලේ කිරීමේ හැකියාව මේ headset එක සතුව තියෙනවා. Pump it up another level. Like only you can do. Switch it up. ඒ විතරක් නෙවෙයි Xbox Cloud Gaming Experience එක මේ දෙසැම්බර් ඉඳලා Meta's 3 headset එක යූස් කරන අයට ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි Snapdragon XR2 Gen processor එකක් තියෙන ලෝකේ පළවෙනිම VR headset එක තමයි මේ කියන Meta's 3. ඒ විතරක් නෙවෙයි high quality cameras කීපයක් වගේම 3D audio collection එක මේක අන්තර්ගතයි. ඕකේ ultra HD තාක්ෂණයෙන් මෙන්න මේ headset එක දාගෙන ඉන්න ඔයාලට පුළුවන් ඕබල් ඕන වීඩියෝ එක නැත්නම් 3D program එකක් ඔයා ආසම ඕනෑම screen එකකින් ඕනෑම size එකකින් බලන්න. ඒ විතරක් නෙවෙයි ඔයා TikTok, Instagram මේ social media වල වීඩියෝ බලන කෙනෙක් නම් තවදුරටත් පුංචි ෆෝන් ස්ක්‍රීන් එකට ඉරලා මේ වගේ වීඩියෝස් බලන්න ඕන. ඔයාට අවශ්‍ය size එකේ ස්ක්‍රීන් එකේ මේ දේවල් ඕනම තැනක ඉඳලා බලන්න පුළුවන් හැකියාව මෙන්න මේ VR headset එකට තියෙනවා. අනිත් ඒ තමයි ඔයා ආසම ෆොටෝස්, වීඩියෝස් වගේ දේවල් ඔයා ගෙදර පිටියට ගන්න පුළුවන් AR හැකියාව මේ headset එක සතුව තියෙනවා. ඒ විතරක් නෙවෙයි මේ headset එක මම දෙසිරට ටච් කරපුවම ඔයා ඉන්න ඩිජිටල් ලෝකයෙන් අයින් වෙලා සාමාන්‍ය ලෝකයට යන්න හැකියාව ඔයාට ලැබෙනවා. What you gonna do with the power? What you gonna do with it? What you gonna do with it? What you gonna do with the power? What you gonna do with it? What you gonna do? What you gonna do with the power? What you gonna do with it? What you gonna do with it? What you gonna do with the power? You gon' go ahead. Switch it up. ඒ විතරක් නෙවෙයි ඔයා ආස කරන දේවල් ඔයාට ගන්න බැරි වුණු මෙන්න මේ වගේ දේවල් VR තාක්ෂණයෙන් මවන්න මෙන්න මේ VR headset එක දියුණු වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ වගේ VR headset එකක් ගන්න ඔයාලට ආසාවක් ඇති වුණා නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි like කරන්න, comment කරන්න. අමතක කරන්න එපා.